ඔන්න ඉතින් අද මගේ ළඟ තියෙනවා තවත් පක්කෝ එකක්. ඉතින් මේ තියෙන පක්කෝ එක ලොකු දෙයක් නැහැ. අපි ඉක්මනට අන්බොක්ස් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම මේක ඕඩර් කරේ මගේ වොච් එකට. ඒ වගේ මම මේක ඕඩර් කරේ Shein එකෙන්. ඔයගලන්ට පෙන්නන්න ඉක්මනට අන්බොක්ස් කරලා මොනවද තියෙන්නේ කියලා. ඉතින් මගේ අන්බොක්ස් වීඩියෝස් වලට මම හිතුවා මේකත් එකතු කරන්න. මෙන්න මේක තමයි මම ඕඩර් කරේ. ඉතින් මේක මම ඕඩර් කරේ Shein එකෙන්. ඒ වගේම ඔයගොල්ලෝ බලන්න ඉතින් Shein එකෙන් කොහොමද මම එකක් විතරක් ඕඩර් කරේ. ඉතින් ෆ්‍රී shipping rate එකක් තිබ්බා. ඉතින් මම ඒ දා තමයි ඕඩර් එක දැම්මේ. ඉතින් ඒ නිසා තමයි මම මේ එකක් විතරක් ඕඩර් කරේ. ඉන්න මේක තමයි මම ඕඩර් කරේ. මම දැක්කේ හිතුවා මේක සිලිකන් කියලා. ඒත් එක ප්ලාස්ටික් දෙක මම මගේ Iwatch එක යූස් කරන් තමයි මේක ඕඩර් කරේ. ඉතින් ෆික්ස් කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. ෆික්ස් කරන්න කලින් මම මේක චුට්ටක් ක්ලීන් කරගන්නවා. ඉතින් මම ෆික්ස් කරගත්තා. මේ විදිහට තමයි තියෙන්නේ. හොඳයි. මේ පිටිපස්සත් මෙන්න මේ විදිහට කවර් වුණා. අනික මේක ප්‍රොටෙක්ෂන් එකක් හැබැයි. ඔව් මොකද වදිනකොට දැන් ස්ක්‍රීන් එක ප්‍රොටෙක්ට් වෙනවා. සම්පූර්ණ ස්ක්‍රීන් එක කවර් වෙලා තියෙන නිසා නැත්තම් ස්ක්‍රීන් එක ඕපන් තිබ්බ ඔයගොල්ලෝ දැක්කා. මේක කොහොමදයි කියලා බලමු. මෙතන බටන් එකත් අපිට යස් කරන්න පුළුවන්. මෙතන මේකත් අපිට යස් කරන්න පුළුවන්. ටච් වෙනවද කියලා බලමු. හරිනේ. ඉතින් මේ විදිහට තමයි මේ අන්බොක්ස් කරන්නේ. එහෙනම් ඉතින් තවත් අන්බොක්ස් වීඩියෝ එකකින් හම්බෙමු. අන්බොක්ස් වීඩියෝස් බලන්න කැමති අය තමයි මම මේ වීඩියෝස් ගේන්නේ. මොකද මමත් අන්බොක්ස් වීඩියෝස් කරන්න ගොඩක් කැමතියි. ඉතින් දිගටම ඔයගොල්ලොත් එක්ක අන්බොක්ස් වීඩියෝස් ෂෙයා කරගන්න. ඔයගොල්ලොත් කැමති නම් මට කමෙන්ට්ස් කරන්න. එහෙනම් බයි.